අයිබෝන් ඔයාලා හැමෝටම ඔන්න ඉතින් අද පොඩි වීඩියෝ එකක් අරන් එන්න හිතුවා. මෙන්න මේ ස්ටාර්ලින් එන්ජින් එක පෙන්වන්න තමයි මේ පොඩි වීඩියෝ එක අරන් ආවේ. මේක හදන විදිය ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඇත්තටම මේක හදන විදිය මට වීඩියෝ කරන්න ඕනේ නැහැ. මොකද තැනින් තැන වැරදුනා. ඉතින් වීඩියෝ එක දික් වෙනවා වගේම අපැහැදිලි වෙනවා. ඒ වගේ වැරදි හදද්දි. ඉතින් ඒකින්ද හරියට මේකක් හදලා මම ඊළඟ වීඩියෝ එකෙන් පෙන්නන්නම් ඔයාලට. ඉතින් මේ තියෙන ස්ටාර්ලින් එන්ජින් එකක්. මේක හදලා තියෙන්නේ ටින් බෙල් එක සහ බීම කෑන් එකතු කරලා. ඉතින් මේක වැඩ කරන්නේ මේකේ තියෙනවා පිස්ටන් දෙකක්. මෙන්න මේ බැරල් එක ඇතුලේ තියෙනවා එක පිස්ටන් එකක්. ඒ වගේම මෙතනත් පිස්ටන් එකක් විදිහට තමයි මේ බැලුන් එකක් දාලා හදලා තියෙන්නේ. ඉතින් මේක මෙන්න මේ බැරල් එක අපි රත් කරනවා. එතකොට මේක ඇතුලේ තියෙන වාතය ප්‍රසාරණය වෙනවා. ඒ ප්‍රසාරණය වෙන වාතය මෙතන පිස්ටන් එකත් අල්ලු කරගෙන මෙන්න මේ බැරල් එකට එනවා. එතකොට මේ බැරල් එකේ තියෙන පිස්ටන් එකෙන් තද වෙනකොට ඒ රත් වෙලා ප්‍රසාරණය වෙලා ආපු වාතය ආපහු පූල් වෙනවා. එතකොට ආපහු මේකේ පීඩනය අඩු වෙලා මේ පිස්ටන් එක පහළට යනවා. එතකොට ආපහු මෙතනින් නිරන්තරයෙන් උණුසුම සපයන හින්දා ආපහු රත් වෙනවා. ඒ ක්‍රියාවලිය සර්කල් එකක් විදිහට වෙනවා. එතකොට මේ වීල් එක කැරගෙනවා. ඉතින් මේ ස්ටර්ලින් එන්ජින් අතීතයේ භාවිතා කරලා තියෙනවා ෆෑන් වල ෆ්‍රිජ් වල මේ වගේ එන්ජින් භාවිතා කරලා තියෙනවා. ලාම්පු තෙල් පහනක් පත්තු කරලා වැඩ කරන විදිහට තමයි ඒවා හදලා තියෙන්නේ. ඉතින් වර්තමානයේ නම් ගොඩක් දුරට භාවිතා වෙන්නේ නැහැ. ඉතින් ඒක භාවිතා නොවෙන්න හේතුව තමයි මේක පෙට්‍රල් හරි ඩීසල් හරි එන්ජින් එකක් වගේ ගොඩක් වේගෙන් RPM එක වැඩි වෙන විදිහට වැඩ කරන්න බෑ. මේක සාමාන්‍ය වේගයක් විතරයි තියෙන්නේ. ඉතින් එහෙම තමයි ස්ටාර්ලින් එන්ජින් එක වැඩ කරන්නේ සහ ඒ ගැන හැඳින්වීම පොඩියට කළේ මම. ඉතින් මේක හදන්න ටින් බෙල් එක ටිකක් එකතු කරගෙන ඒ වගේම මේ වගේ බර වීල් එකක් හදාගන්න CD ටිකක් එහෙම එකතු කරගෙන ඊළඟ වීඩියෝ එක සෙට් වෙන්න කියලා ආරාධනා කරන ගමන් අද වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න, bell button එක enable කරලා තියාගන්න. එතකොට මේ වගේ අලුත් නිර්මාණ හදන විදිය බලා ගන්න වගේම ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් අදට මම ගිහින් එනවා. ඔයාලා හැමෝටම ජය වේවා. ඊළඟ වීඩියෝ එකෙන් මේක හදන්න සෙට් වෙමු.